මම කලින් පාර කියා දුන්නේ වෙරි බස්ස ගන්නනේ. බලනකොට අපේ සෙට් එකට ඕනේ වෙරි වැඩි කරගන්නලු. හා. එහෙනම් අහගන්නකෝ මල්ලා ටික. පළවෙනි දේ, බොන්න කලින් කන්න එපා. හිස් බඩ ගැහුවොත් තමයි මල්ලි කෙලින්ම වදින්නේ. බඩේ ඉඩ තියන්න ඕනේ බඩු වලට විතරයි. බයිට් එකට පැණි රස ජාති කන්න. එතකොට ඇඟේ සීනි වැඩි වෙලා අර බෝතලේ තියෙන කික් එක ඩබල් වෙලා වදිනවා. එකම ජාතිය බොන්න එපා. බියර් එකයි අරක්කුයි වයින් එකයි ඔක්කොම මික්ස් කරලා ගහන්න. එතකොට තමයි ලෝකය කැරකෙනවා වගේ පේන්නේ. හීනි අඩි ගගහ ඔන්න එපා. විනාඩි 5න් 5ට ෂොට් එක දාන්න. එතකොට ඇඟට හිතන්න වෙලාවක් නෑ, කෙලින්ම වෙරි තමයි. ගමන් AC දාන්න ගමන් AC දාන්න එපා. පොඩ්ඩක් රස්නේ තැන්වල හිටපන්. ඔදකොට තමයි ලේ රත් වෙලා වෙරි 4 ගුණයක් වෙන්නේ. කරලා බලන්නකෝ. දැන් ඉතින් මේක ඔයාගේ අර බොන වෙලාවට මට වදින්නේ නෑ බන් කියන බේබදු යාළුවට ෂෙයා කරන්න. මම ගියා. චියර්ස්!.